ශ්‍රී ලංකාවේ වනාන්තර තුලත් නගරාසන්න පරිසරයේත් ගෙවතුවලත් දැකිය හැකි මේ කටුස්සා පලා කටුස්සා යනුවෙන් හඳුන්වනු ලබයි. හොඳින් වැඩුණු පලා කටුස්සෙකු සෙන්ටිමීටර් 40ක් 50ක් පමණ දිගින් විශාලව වැඩේ. උදෑසන හා සවස් කාලවලදී බහුලව ක්‍රියාශීලී වන මේ කටුස්සා ඇස් මට්ටමේ පඳුරු වලට වී ගොදුරු සොයන අයුරු දැකිය හැකියි. මේ සත්වයාට පුළුල් වර්ණ පරාසයකට ශරීර වර්ණය වෙනස් කිරීමේ හැකියාවක් පවතී. සාමාන්‍ය අවස්ථාවලදී ලාකොළ තදකොළ පැහැයෙන් මේ කටුස්සා හමු වේ. වැඩුණු පිරිමි සතුන් කලබල වූ අවස්ථාවලදී තම හිසේ පැහැය රතු පැහැය දක්වා වෙනස් කර ගනී. මේ විලෝපිකයන් බිය කිරීමට දක්වන අනුවර්තනයක් වන අතර ප්‍රජනන කාලයේදී රතු පැහැගත් හිසකින් පලා කටුස්සා දක්නට ලැබෙනවා. මෙම සත්වයා ගොදුරු වශයෙන් ප්‍රධාන ලෙස කෘමි සතුන් ආහාරයට ගනී. අද්භූත අවතාරයක් හොල්මනක් ලෙස අතීත සමාජයේ හැඳින්වූ මේ සත්වයා ලංකාවේ ජෛව විවිධත්වය ඉහළ දැමීමට දායක වන තවත් සුන්දර උරගයෙකි.